මේ අපිට ආපු ඕඩර් එක. කස්ටමර් රික්වෙස්ට් කරා මේක කිට් එකක් විතර පැක් කරලා දෙන්න කියලා. මේකේ තිබුණා ඩියෝ සවාජ් පර්ෆියුම් එක. මේක ගොඩක් අයගේ ෆේවරිට්ම ෆ්‍රේග්‍රන්ස් එකක්. මේකේ බර්ගමොට්, සැන්ඩල්වුඩ්, ටොංකා බීන් වගේ නෝට්ස් වලින් තැනකට ගියාම හොඳ ඉම්ප්‍රෙෂන් එකක් ක්‍රියේට් කරන්න පුළුවන්. ඊළඟට ඇඩ් කරේ Gucci Intense Oud එක. මේක ටිකක් වුඩි ඩාර්ක් නෝට්ස් තියෙන ෆ්‍රේග්‍රන්ස් එකක්. ස්ප්‍රේ කරාම මුළු පළාතටම සුවඳයි. ඊළඟට මේකට ඇඩ් වුණේ Al Haramain Amber Oud Gold Edition එක. ඔයා ෆ්‍රුටි ෆ්‍රේග්‍රන්ස් ෆෑන් කෙනෙක් නම් මේක අනිවාර්යයෙන්ම try කරලා බලන්න. මේක මාර ලොං ලාස්ටිං ෆ්‍රේග්‍රන්ස් එකක්. ඊළඟට ඇඩ් වුණේ JPG Le Male Elixir එක. මේකේ තියෙන වැනිලා, හනි, ලැවැන්ඩර් වගේ නෝට්ස් මාර ලක්ෂරි. ඒ වගේම යුනික් සුවඳක් තියෙනවා. තවත් මේකට ඇඩ් වුණා Afnan Supremacy Not Only Intense එක. මේක ටිකක් Creed Aventus type එකේ සුවඳක් තියෙනවා. ඒ වුණාට Creed Aventus එකට වඩා මාර ලොං ලාස්ටිං. තවත් මේකට ඇඩ් වුණා Dior Fahrenheit එක. මේක ගොඩක් යුනික්ම සුවඳක් තියෙන ෆ්‍රේග්‍රන්ස් එකක්. මේකේ ලෙදර්, වුඩි, ෆ්‍රෙෂ්, ස්පයිසි නෝට්ස් අමුතුම වයිබ් එකක් දෙනවා. ඊට පස්සේ අපි බොහොම පරිස්සමට මේ ගිෆ්ට් එකක් විදියට පැක් කරා. ඔයාලටත් මේ වගේ ගිෆ්ට් එකක් ඕන නම් sendme.lk web අඩවිය හරහා අපිව කන්ටැක්ට් කරගන්න පුළුවන්.